ඔබත් වාහනයක් ඇති අයෙක්ද? බයික් එකක්, ත්‍රී වීල් එකක්, කාර් එකක්, වෑන් එකක්, එහෙමත් නැත්නම් ලොරියක්. නොමිලේ ලියාපදිංචිය සඳහා පහත රතු පාට සබ්ස්ක්‍රයිබ් බටනය ක්ලික් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔබව නොමිලේ ලියාපදිංචි කිරීම සඳහා අපට අවශ්‍ය වන්නේ ඔබගේ රියදුරු බලපත්‍රයේ ඉදිරිපස අකුරු පැහැදිලි ඡායාරූපයක් සහ පිටුපස අකුරු පැහැදිලි ඡායාරූපයක් සහ ඉන්ෂුරන්ස් කාඩ් පතෙහි ඉදිරිපස ඡායාරූපයක් සහ ආදායම් බලපත්‍රයේ ඉදිරිපස ඡායාරූපයක් සහ ඔබ මෑතකදී ලබා ගන්නා ලද ඡායාරූපයක් අනිවාර්ය වේ. ඔබගේ වාහනයේ ඉදිරිපස නම්බර් ප්ලේට් සහිත ඡායාරූපයක් සහ පිටුපස නම්බර් ප්ලේට් සහිත ඡායාරූපයක් අත්‍යවශ්‍ය වේ. ඔබගේ වාහනයේ ඇතුළෙහි පිටුපස සීට් පේළියේ වල සම්පූර්ණ ඡායාරූපයක් අවශ්‍ය වේ. දැන් ඔබ ලබාගත් ඡායාරූප සියල්ල හොඳින් පරීක්ෂා කර බලන්න. ඔබ ලබාගත් ඡායාරූපවල අකුරු පැහැදිලි දැයි නැවත පරීක්ෂා කර බලන්න. අකුරු අපැහැදිලි වුවහොත් ඔබගේ ලියාපදිංචිය සිදු කිරීමට ප්‍රමාද වන බව කරුණාකර දන්වා සිටිමු. ඔබගේ ලියාපදිංචිය සඳහා ඉහත සඳහන් දුරකථන අංකය ඔස්සේ WhatsApp හරහා සම්බන්ධ වන්න. එසේත් නොමැතිනම් පහත ලින්කය ක්ලික් කර WhatsApp හරහා ඉක්මනින් අප හා සම්බන්ධ වන්න. ඔබට ඉක්මන් සේවාවක් සැපයීම සඳහා අප ඔබ හා රැඳී සිටින්නෙමු. ස්තුතියි. ඔබගේ අදහස පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. නොදන්න යාළුවෝ ඉන්නවා නම් දැනගන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන් යන්න අමතක කරන්න එපා. නැවත මුණ ගැහෙමු. Good luck.